ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ කිරිපුඩිමක් හදාගන්න කොහොමද කියලා. මේක හරිම රසයි. මේකෙන් එන කිරි රසට පොඩ්ඩෝ හරීම කැමති. ඉල්ල කයි. ඉතින් අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් අපි හදලා බලමු නේද? මම මෙතන බිත්තර 5ක් අරගෙන තියෙනවා. සීනි කෝප්ප එකක් ග්‍රයින්ඩ් කරලා අරගෙන තියෙනවා. කිරි කෝප්ප එකයි. ඒ වගේම ලුණු තේ හැඳි කාලකුත් අරගෙන තියෙනවා. මුලින්ම මම බිත්තර ටික වෙලාවක් ගසා ගන්නවා. ඊළඟට සීනි ටික දාගන්නවා. ඒ ටිකත් අපි පොඩ්ඩක් ගසා ගන්න ඕන. ලුණු ටිකක් දාගමු. දැන් මම වැල්ල තේ හැඳකුත් දාගත්තා. මේ ටික අපි දැන් ටික වෙලාවක් ගසා ගමු. ඊළඟට මම බිත්තර මිශ්‍රණය වීදුරුවකට පෙරා ගන්නවා. දැන් බිත්තර මිශ්‍රණය දාගත්ත ගානටම වීදුරුවක් අරගෙන ඒ ගානටම කිරි ටිකකුත් දාගන්න ඕන අපි. බිත්තර මිශ්‍රණය තියෙන ගානටම කිරි ටික තියෙන්න ඕන. ඊළඟට භාජනයක් අරගෙන බිත්තර මිශ්‍රණය දාගන්නවා. ඒක ටිකක් ගසා ගමු. දැන් කිරි ටිකක් දාගන්නවා. ඒකත් ටිකක් ගසා ගමු. කිරි බිත්තර ටික හොඳට අපි ගසා ගන්න ඕන. මම දැන් ස්ටීම් කරන්න පුළුවන් භාජනයකට අපි හදාගත්ත මිශ්‍රණය දාගන්නවා. උඩ පෙන ගතියට වගේ තියෙනවා නම් ඒක මේ විදිහට හැන්දකින් අයින් කරගන්න. ඊට පස්සේ ඇලුමිනියම් ෆොයිල් කොලයකින් වහලා අපිට ස්ටීම් කරන්නයි තියෙන්නේ. ඔයාලට ෆොයිල් කොලයක් නැත්නම් පියන පිරිසිදු සර්වියට් එකකින් කවර් කරගන්න. දැන් මේක විනාඩි 30ක් 35ක් විතර ස්ටීම් කරගන්න ඕන. ඔන්න මම ස්ටීම් කරගත්තා. ඔන්න බලන්න මගේ පුඩින් එක දැන් හොඳට හැදිලා තියෙන්නේ. මේ තියෙන්නේ මම හදාගත්ත කිරි පුඩිම. මේකත් හරිම රසයි. මම අද ගත්ත ප්‍රමාණය 4-5 දිනකට වගේ කන්න පුළුවන්. මම ඉස්සෙල්ලා කියපු විදිහට පොඩ්ඩෝ හරීම කැමති. ඔයගොල්ලොත් හදලා පොඩ්ඩොන්ට දීලා බලන්නකෝ. ඒ වගේම කමෙන්ට් එකකින් මට කියන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.